ඊට පස්සේ අහලා තිනවා FS-I6 එකක් යූස් කරන එක්කෙනෙක්ට අප්ඩේට් වෙන්න හොඳ TX එකක් මොකක්ද කියන්නකෝ. රේඩියෝ මාස්ටර් සෝරෝ අප්ඩේට් එක ඉතින් මෙහෙමයි. ඉතින් යාගේ බජට් එක අනුව තමයි. බජට් එක අනුව එක දැන් ලොකු ගාණක් ඉදන් කරන්න පුළුවන් නම් සාමාන්‍ය රේඩියෝ මාස්ටර් TX16 එකක් වගේ යන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා බජට් එක අඩු නම් රේඩියෝ මාස්ටර් සෝරෝ එක ජම්පර් T ලයිට් එක ඊට පස්සේ ජම්පර් T12 රේඩියෝ මාස්ටර් T12 ඒ වගේ තියෙනවා. ඉතින් ඒක අර ඔයාගේ බජට් එකත් එක්ක තමයි තීරණය කරන්න වෙන්නේ කොහොම එකකටද යන්නේ කියන එක. සහ ඊළඟ කාරණේ තමයි ට්‍රාන්ස්මීටර් එකක් ගන්නකොට ඔයාගේ අතට කොච්චර හොඳට ෆිට වෙනවද කියන එක. ඒ කියන්නේ ඔයාගේ අත් දෙකට චූටි ට්‍රාන්ස්මීටරයක් නැත්නම් ඒ කියන්නේ PlayStation එක නිකන් අර ගේම් පෑඩ් එකක් වගේ එකක් සෙට් වෙනවා නම් ඔයාට ජම්පර් T ලයිට් එකක් වගේ එකක් ඒක ගානටම සෙට් වෙනවා අතට. හැබැයි මේ මට වගේ ටිකක් ලොකුවට මන් සාමාන්‍යයෙන් මිඩල් රේන්ජ් එකේ වගේ ඒවා පාවිච්චි කරන්නේ. එතකොට මට සෙට් උනේ QX7 එකයි රේඩියෝ මාස්ටර් සෝරෝ එකයි. ඒ දෙක තමයි මගේ අතට සෙට් උනේ පර්ෆෙක්ට්ලි. ඊළඟට හොඳට නිකන් ලොකුවට නිකන් සයිස් එක ලොකුවට නිකන් අල්ලන්න ඕන නම් මේ ඒගොල්ලන්ට හොඳයි ජම්පර් T18 රේඩියෝ මාස්ටර් T16 ඒ වගේ ට්‍රාන්ස්මීටර්ස් හොඳයි ඒගොල්ලන්ට. FR-I6 ලගේ ට්‍රාන්ස්මීටර් එකක් තියෙනවා. ඉස්සර ප්‍රසිද්ධම ට්‍රාන්ස්මීටර් ඒකත් ටිකක් ලොකුයි. ඉතින් ඒ වගේ ට්‍රාන්ස්මීටර් යන්න X-Lite එක නේ X-Lite එක ටිකවට ගේම් පෑඩ් සයිස් එකනේ QX90 ලයිට් එක X90 ලයිට්. ඉතින් අන් කියන්නේ ඔය හැබැයි ඉතින් අලුතෙන් ගන්නවා නම් FR-I6 එකට යනවට වඩා හොඳයි ජම්පර් හරි රේඩියෝ මාස්ටර් හරි වගේ එකක් යනවා නම් දඩාරවා ජම්පර් හරි රේඩියෝ මාස්ටර් එකක් හරි වගේ යනවා නම් ඉස්සරහට කියන්නේ SLRS එහෙමත් යන්න පුළුවන්. FR-I6 වල පොඩ්ඩක් ඔය SLRS සපෝට් කරද්දී මෙහෙම පොඩි ලිමිටේෂන් වගේක් තියෙනවා. අනිත් එක තමයි මේ දැන් ට්‍රාන්ස්මීටර් එකට යනවා නම් ක්‍රොස් ෆයර් යන්න බැරි නම් ELRS යන තරම් එකට තමයි හොඳම. මොකද දුර යන්න නෙමෙයි. ඔයා යන දුරෙත් ඔයාට බය නැතුව යන්න පුළුවන්. ඒ කියන්නේ වට ට්‍රාන්ස්මීටර් සිග්නල් එක ලොස්ට් වෙන්නේ නැහැ කියලා හම්මනේ 100% වගේ ෂුවර් තියාගෙන යන්න පුළුවන්.